මම ඔයාලට ගොතන එක ලස්සනට පේන්න ඕන නිසා මෙන්න මේ පාටින් ගොතනවා. අපි එකම වගේ බෝල හයක් තමයි ඉස්සෙල්ලාම ගොතන්න යන්නේ. ඕන දැන් මම ගොතන්නේ මොකද්ද කියලා කිව්වා. ඒක නිසා ඔයාලට තියෙන එකම එක රිපීට් කරන්න. ඒක නිසා මම එක පාටකින් ඔයාලට පෙන්නනවා මම මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඊට අමතරව මගේ රෝ මාකර් එක විදිහට මම මෙන්න මේ පාට තැඹිලි පාට. එතකොට පැහැදිලි වෙනසක් තියෙනවනේ. ඒ තැඹිලි පාට පාවිච්චි කරනවා. මම දැන් මගේ පළවෙනි එකට යන්නේ ඉස්සෙල්ලම අපි කරන්නේ මැජික් රින් එකක් දාන එක. දැන් මම කිව්වා අපි ගොතන්නේ දලඹුවෙක් කියලා. දැන් මම මේ දලඹුවව හදන්න ඉස්සෙල්ලම කරන්නේ මෙහෙම මැජික් රින් එකක් දාලා. දැන් ඔයාලා දන්නවා මැජික් රින් එක දාන විදිහ. මෙහෙම දාලා මේක තද කරගන්නවා. මේ තියෙන්නේ මගේ මැජික් රින් එක. පැහැදිලිද? මම හිතනවා මේක පැහැදිලි කියලා. ඊට පස්සේ මම දැන් ගොතනවා. මේකට දානවා මම තව විශේෂ දෙයක් තමයි අපි බොහෝ විට ගොතන්නේ සිංගල් ක්‍රොෂේ. බොහෝ විට කියන්නේ ඇත්තටම අපි මේ ඔක්කොම නිර්මාණ කරන්නේ සිංගල් ක්‍රොෂේ වලින්. එතකොට මේ මැජික් රින් එකට මම දානවා සිංගල් ක්‍රොෂේ 6ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඔන්න අපි සිංගල් ක්‍රොෂේ 6ක් දැම්මා. පැහැදිලි නේද? ඊට පස්සේ මම මේක තද කරනවා. තද කරලා හරි මේ පළවෙනි එකට ස්ලිප් ස්ටිච් එකක් දානවා. පළවෙනි එකට මොකද දාන්නේ? ස්ලිප් ස්ටිච් එකක්. හරි මේ තියෙන්නේ මගේ පළවෙනි පේලිය. එතකොට මම මගේ රෝ මාකර් එක අරගෙන මේ තියෙන්නේ මගේ පළවෙනි පේලිය මම ගෙතුවයි කියලා මාක් කරනවා. හරිද? පළවෙනි පේලිය ගොතලා ඉවර වෙලා මම මෙතනින් මගේ ස්ටිච් මාකර් එක තියා ගන්නවා. කොතනින්ද තියන්නේ? මේ ලූප් එකයි මේ යාන් එකයි අතර මැදට මම මගේ ස්ටිච් මාකර් එක තියනවා. තියලා දෙවනි පේලියේ මම ගොතන්නේ මෙතන ඉඳන් තියෙන හැම ස්ටිච් එකකටම සිංගල් ක්‍රොෂේ 2 ගානේ. මේකේ දැන් ස්ටිචස් 6ක් තියෙනවා. ඒ 6ටම සිංගල් ක්‍රොෂේ 2යි. මේක තමයි මගේ දෙවෙනි පේලිය. හැම ස්ටිච් එකකටම සිංගල් ක්‍රොෂේ 2 ගානේ. 1යි මේ පළවෙනි ස්ටිච් එක මේ දෙවෙනි ස්ටිච් එක මේ 3 මේ 4 මේ වගේ අපි මේ වටේම සිංගල් ක්‍රොෂේ 2 ගානේ ගොතනවා දෙවෙනි පේලිය. හරි අපි අපේ දෙවෙනි පේලිය ඉවර කරගත්තා. දැන් ඉතින් තුන්වෙනි පේලිය පටන් ගන්න. තුන්වෙනි පේලිය පටන් ගන්න කලින් මම මේ තියාගත් නූල මේ පැත්තට දා ගන්නවා ආයෙත්. කියන්නේ තියෙන පැත්තෙන් ඉඳලා අනිත් පැත්තට දා ගන්නවා. ඊට පස්සේ තුන්වෙනි පේලිය පටන් ගන්නවා. තුන්වෙනි පේලිය පටන් ගන්නේ මේ පළවෙනිම ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ 1යි දෙවෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ 2යි. ඊගාව එකට සිංගල් ක්‍රොෂේ 1යි ඊගාව එකට ආය සිංගල් ක්‍රොෂේ 2යි. මතක තියාගන්න ඔයාලගේ යාන් එක ඕනාවට වඩා තද කරන්නත් බෑ. ඕනාවට වඩා බුරුල් කරන්නත් බෑ. ඕනාවට වඩා තද කරෝතින් එහෙම අපිට මේක ගොතාගෙන යන්න බැරුව යනවා. ඕනාවට වඩා බුරුල් කරෝතින් එහෙම පුළුම් පිරෙව්වට පස්සේ පුළුම් පේනවා. ඒ කියන්නේ අපේ හිඩැස් අතරින් පුළුම් පේනවා. එතකොට කැතයි. ඒක නිසා සාමාන්‍ය විදිහට ගොතාගෙන යන්න. අපේ තුන්වෙනි පේලිය ගොතන්නේ පළවෙනි ස්ටිච් එකට 1යි නම් දෙවෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ 2යි. ඊගාව ස්ටිච් එකට 1යි ඊගාව ස්ටිච් එකට ආය සිංගල් ක්‍රොෂේ 2යි. ඒ විදිහට අපි අපේ තුන්වෙනි පේලිය ගොතනවා. හරි තුන්වෙනි පේලිය ඉවර වෙනකොට ඔක්කොම ස්ටිචස් 18ක් තියෙන්න ඕනේ. දැන් මේ ස්ටිචස් 18ම මම ගෙතුවා. ඊට පස්සේ අපේ හතරවෙනි පේලිය මම ගොතන්න යන්නේ. පළවෙනි එකට මම සිංගල් ක්‍රොෂේ එකක් දා ගන්නවා. මම ස්ටිච් මාකර් එක මෙතින් මගේ ස්ටිච් මාකර් එක ආය අනිත් පැත්තට ගත්තා. මෙතන ස්ටිච් එක මාක් කරගන්න. මම පළවෙනි එකට සිංගල් ක්‍රොෂේ එකක් දැම්මා. දෙවෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේස් 2ක් මම දා ගන්නවා. 2ක්. තුන්වෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ 1යි. හතරවෙනි එකට සිංගල් ක්‍රොෂේ 1යි. පස්වෙනි එකට සිංගල් ක්‍රොෂේ 2ක් මම දා ගන්නවා. මේකටත් 1යි ඊගාව එකටත් 1යි
ඊගාව එකට මම දෙකක් දාගන්නවා. සිංගල් ක්‍රොෂේ දෙකක්. ඊගාව එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊගාව එකට සිංගල් ක්‍රොෂේ එකයි. ඊගාව එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. මේකටත් සිංගල් ක්‍රොෂේ එකයි. මේකටත් සිංගල් ක්‍රොෂේ එකයි. ඊගාව එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ඊගාව එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. ආයිත් එකයි. ඊගාව එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. අවසානම ස්ටිච් එකට මම එක සිංගල් ක්‍රොෂේ එකක් දාගන්නවා. මේ මම ගෙතුවේ මගේ 4 වෙනි පේලිය. දැන් මම ස්ටිච් මාක් එකේ මම 4 වෙනි පේලිය කියලා මාක් කරනවා. පැහැදිලි නේද? මම මගේ ස්ටිච් මාක් එකේ ඔන්න 4 වෙනි පේලිය ගොතලා ඉවරයි. ඔන්න ඔය විදිහට මම මේ 4 වෙනි පේලියට වෙනකන් ගෙතුවා. දැන් මම මගේ 5 වෙනි පේලිය. එතකොට මම කරන්නේ මේ ස්ටිච් මාක් එක මේ පැත්තට ගත්තා. පළවෙනිම ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. මේ 5 වෙනි පේලියේ තියෙන පළවෙනිම ස්ටිච් එක මේක. මම මේකට සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ඊට පස්සේ ස්ටිච් 3ක් මම සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතනවා. ඊට පස්සේ ස්ටිච් 3ක් සිංගල් ක්‍රොෂේ එකයි. මේකයි මේකටත් එකයි සහ මේකටත් එකයි. ඊගාව ස්ටිච් එකට මම ආයේ සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ඊගාව ආයේ ස්ටිච් 3ක් මම සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතනවා. මේකටත් එකයි මේකටත් එකයි. ඊගාව ආයේ ස්ටිච් එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ඊළඟ ආයෙත් ස්ටිච් 3ක් මම සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතාගෙන යනවා. ඊට පස්සේ ස්ටිච් එකට මම ආයෙත් සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ආයෙත් ස්ටිච් 3ක් මම සිංගල් ක්‍රොෂේ එක ගානේ දාගෙන යනවා. ඊගාව ස්ටිච් එකට දැන් ඔයාලා දන්නවා ආයෙත් සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ආයෙත් ස්ටිච් 3ක් සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතාගෙන යනවා. ඊට පස්සේ එකට ආපහු සිංගල් ක්‍රොෂේ දෙකක් දාගන්නවා. ඊට පස්සේ ආයේ අවසාන ස්ටිච් 3ට කියන අවසාන ගෙතුම් 3ට මම සිංගල් ක්‍රොෂේ එක ගානේ දාගෙන යනවා. හරි, දැන් මම ඉවර කරේ මගේ 5 වෙනි පේලිය. මම හිතනවා ඔයාලට මම ගොතපු 5 වෙනි පේලියට වෙනකන් මේක පැහැදිලි කියලා. මේ තියෙන්නේ අපි ගොතාගෙන එන රවුම වගේ කොටස. මේ තියෙන්නේ මගේ 5 වෙනි පේලිය ඉවර වුණාම. මම ස්ටිච් මාක් එක අරගෙන මේක මගේ 5 වෙනි පේලිය කියලා මාක් කරනවා. මේ රෝ මාක් එක අරගෙන මාක් කරනවා. හරි, මම යන්නේ මගේ 6 වෙනි පේලියට. මම 6 වෙනි පේලියේ ගොතන්නේ සිංගල් ක්‍රොෂේව 4යි ඩබල් ක්‍රොෂේ 1යි. මේ සිංගල් ක්‍රොෂේ එක ස්ටිච් එකකට සිංගල් ක්‍රොෂේ එක ගානේ 4ක් ගොතලා පස්වෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් ගොතනවා. ඔන්න බලන්න. පළවෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ එකක් දැම්මා. දෙවෙනි ස්ටිච් එකටත් සිංගල් ක්‍රොෂේ එකක් දානවා. තුන්වෙනි එකටත් එකක් දානවා. හතරවෙනි ස්ටිච් එකටත් සිංගල් ක්‍රොෂේ එකක් දානවා. පස්වෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ දෙකක් දානවා. හරි. ආයෙත් 6 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 7 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 8 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 9 වෙනි ස්ටිච් එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. ආයෙ 10 වෙනි ස්ටිච් එකට සිංගල් ක්‍රොෂේ මම දෙකක් දානවා. පැහැදිලිද? ඕකම තමයි රිපීට් කරන්නේ. ඒ කියන්නේ 11 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 12 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 13 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 14 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 15 වෙනි එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දානවා. හරි. 16 වෙනි එකටත් සිංගල් ක්‍රොෂේ එකයි. 17 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි. 18 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි.
19 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 20 වෙනි එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දානවා 21 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 22 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 23 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 24 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 25 වෙනි එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දානවා හරි 26 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 27 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 28 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 29 වෙනි එකට සිංගල් ක්‍රොෂේ එකයි 30 වෙනි එකට මම සිංගල් ක්‍රොෂේ දෙකක් දානවා මෙන්න මේ විදිහට අපේ 6 වෙනි පේලිය අපි ගොතා ගන්නවා 6 වෙනි පේලිය අවසාන වෙනකොට මේ වටේටම ස්ටිචස් 36ක් තියෙනවා මේ අපි ගෙතුවේ අපේ 6 වෙනි පේලිය ස්ටිචස් 36ක් තියෙනවා